ආයුබෝවන් ප්‍රාර්ථනා කරනවා සුබ දවසක් කියලා ඔයාලා හැමෝටම. ඉතින් ඔයාලට අද අරගෙන ආවේ රසම රස චීස් පාස්ට් එකක් තමයි ඉස්සෝ එකතු කරලා කොහොමද හදාගන්නේ කියලා බලන්න. වීඩියෝ එකට යන්න කලින් මතක් කරනවා ඔයාලා තවවත් maleedesilva කියලා මගේ YouTube channel එක subscribe කරලා නැතිනම් subscribe කරන්න. ළඟින් තියෙන notification bell එකත් all දාලා තියාගන්න. එතකොට තමයි මේ වගේ රසම රස recipe ඔයාලට ඉක්මනින්ම ලැබෙන්නේ. ඉතින් අපි බලමු මොනවද ඕන වෙන්නේ කොහොමද හදාගන්නේ කියලා. අවශ්‍ය දේවල් සියල්ලම ප්‍රමාණයන් සමගින් මම ඔයගොල්ලන්ට සඳහන් කරලා තියෙනවා වීඩියෝ එකේ. ඉතින් ඒකෙන් අවශ්‍ය දේවල් සහ ප්‍රමාණයන් බලා ගන්න. මේකට අවශ්‍ය වෙන ඔයගොල්ලෝ කැමති පාස්ට් එකක් අරගන්න පුළුවන්. පාස්ට් එහෙම නැත්නම් මැකරෝනි ඕන එකක් කියන්න පුළුවන්. ඉතින් grams 250ක් අරගෙන තියෙනවා මම. ඒකට වතුර උණු කරලා මේ විදිහට ලුණු සහ තෙල් මේස හැන්දක් විතර එකතු කරලා ඊට පස්සේ හොඳින් නටවගත්තු උණු වතුරට තමයි පාස්ටා ටික එකතු කරන්නේ. ඊට පස්සේ අපිට මේක හොඳින් තඹ ගන්න අවශ්‍ය වෙනවා. තඹ ගන්නකොට බෙරි වෙන්නම තඹ ගන්න එපා. චුට්ටක් විතර හයිය ගතියට තියෙනකොට තමයි මේක ලිපෙන් අයින් කරගන්න ඕන. මොකද අපි චීස් දැම්මට පස්සේ නැවතත් මේක ආයේ විනාඩි 2ක් විතර කුක් වෙන නිසා කැමති විදිහේ පාස්ටා ඔයාලට පුළුවන් මේකට එකතු කරගන්න. ඉතින් ඒ වගේම ඔයාලට මේකට අවශ්‍ය වෙනවා කුකින් ක්‍රීම් එකක්. ඒ වගේම කිරි ඒ සියල්ලම දැන් ලෑස්ති කරගෙන තියෙන. ඒ වගේම ඉස්සෝ ෆ්‍රෙෂ් ඉස්සෝ මේ විදිහට අරගෙන තියෙනවා. හොඳින් සුද්ධ කරලා ඊට පස්සේ මේවා මම ටිකක් ලොකු නිසා දෙකට කපා ගන්නවා. පුංචි ඉස්සෝ ගත්තොත් ඔයාලට දෙකට කපා ගන්න අවශ්‍ය වෙන්නේ නැහැ. මෙතන ඉස්සෝ grams 500ක් තියෙනවා. පිරිසිදු කරලා කටු ඉවත් කරලා තියෙන ඉස්සෝ තමයි. ඉතින් මේ විදිහට දෙකට කපා ගන්නවා ගොඩාක් ලොකු නිසා. පුංචි ඉස්සෝ ගන්න නම් ඔයාලා එහෙමම එකතු කරගන්න. ඒ වගේම මේකට කිරි මම එකතු කරනවා. කිරි පැකට් සාමාන්‍ය අපි බොන කිරි පැකට් වර්ගයක් ඔයාලට පුළුවන් එකතු කරගන්න. එහෙම නැතිනම් පවුඩර් වලින් වුණත් කිරි පවුඩර් වලින් වුණත් කිරි හදලා ඔයාලට මේකට එකතු කරගන්න පුළුවන්. පාස්ටා ටික තැම්බෙනකන් මම ඉස්සෝ ටික කපලා පැත්තකින් තියාගත්තා. දැන් මේක හොඳින් තැම්බිලා තියෙන්නේ. ඊට පස්සේ මේ විදියට පෙරලා අයින් කරගන්නවා. ඉතින් පෙරාගත්තට පස්සේ ඇල් වතුර වීදුරුවක් දාලා මේක චුට්ටක් මේකේ තියෙන අර ඇලෙන ගතිය අයින් වෙන්න මේ විදියට හොලවලා පැත්තකින් තියාගන්න ඕනේ. මේ තියෙන්නේ අවශ්‍ය දේවල්. චීස් එකක් අවශ්‍ය වෙනවා. මෙන්න මේ චීස් ස්ලයිස් එක තමයි මම අරගත්තේ. චීස් පෙති එක. ඉතින් ඔයාලා කැමති චීස් වර්ගයක්. ඒ වගේම පාමසන් චීස් මෙතන පවුඩර් එක තියෙනවා. ඒකෙන් අපිට ඩෙකොරේෂන් කරගන්න අවශ්‍ය වෙනවා. ඉතින් ඒක අවශ්‍යම නැහැ. ඔයාලා කැමති නම් එකතු කරගෙන උඩින් ලස්සනට රසවත් කරගන්න පුළුවන්. ඊට පස්සේ මම මේ සියල්ලම ලෑස්ති. ඊළඟට මේ විදිහට භාජනයක් ලිපේ තියලා තෙල් මේස හැන්දක් එකතු කරගන්නවා. ඒකට ඔයාලට පුළුවන් පෝල් තෙල්, පාම් ඔයිල්, කෝර්න් ඔයිල් කැමති දෙයක් එකතු කරගන්න. ඊට පස්සේ ගාගත්තු ඉඟුරු සුදුලුණු මේ විදිහට මේස හැදි එක බැගින් එකතු කරගෙන මේක රන්වන් පාට වෙන්න බැද ගන්නවා. හරිම ලේසි. මේක විනාඩි 8ක් වගේ කාලෙකින් ඔයාලට පුළුවන් හදාගන්න. ඉතා ඉක්මනින් හදාගන්න පුළුවන් රෙසිපි එකක්. ගොඩක් ඉහළ පෙළේ හොටෙල් වල මේ විදිහේ චීස් පාස්ටා එක ඔයාලට කන්න ගන්න පුළුවන්. හරිම රසවත් විදිහට ගෙදරත් අපිට ඒ විදිහටම මෙහෙම හදාගන්න පුළුවන්. කොහොමද ඉතින් ගෙදර හදලා පිරිසිදුවට කන දේ අපිට විශ්වාසයි. මේක නිසා ඔයාලට පුළුවන් මේ විදිහට රසට ගෙදර හදාගන්න. මේ වගේ දැන් ඉස්සෝ ටික එකතු කරලා ඊට පස්සේ මේක විනාඩි 3ක් 4ක් විතර කලවම් කරන්න ඕනේ. ඊට පස්සේ මම මේකට එකතු කරගන්නවා විනාකිරි සුදු විනාකිරි හැන්දක්. ඊට පස්සේ තක්කාලි පේස්ට් එක මේ විදිහට හැඳි දෙකක් විතර එකතු කරගන්නවා. දෙකක් තුනක් විතර එකතු කරගන්න පුළුවන්. ඒකේ පාට ගන්න තමයි අපිට අවශ්‍ය වෙන්නේ. මේක පින්ක් පාටට තමයි තියෙන්නේ. ඒ කියන්නේ රෝස පාටට තමයි මේක හදලා ඉවරනාට පස්සේ තියෙන්නේ. තක්කාලි පේස්ට් එක කලවම් කරලා ඊට පස්සේ කුකින් ක්‍රීම් එකෙන් පැකට් භාගයක් එකතු කරගන්නවා. කෝප භාගයක්. ඊට පස්සේ කිරි පැකට් එකක් එකතු කරගන්නවා. ඒ කියන්නේ එක කිරි කෝප්පයක් බොන කිරි. ඊට පස්සේ මේක හොඳින් කලවම් කරගන්නවා. මේ වෙලාවට මද ගින්නේ තමයි මේ විදිහට උයාගන්නේ. මේකට මම එකතු කරගන්නේ ක්‍රාෆ්ට් චීස් එක. ඉතින් ඔයාලට පුළුවන් ක්‍රාෆ්ට් එක ඒ වගේම චෙඩර් චීස් එක එකතු කරගන්න. චෙඩර් එක එකතු කරගන්නවා නම් ලුණු රසයට ගැන ටිකක් කල්පනා කරන්න. මොකද චෙඩර් එකේ ලුණු තියෙනවා. ක්‍රාෆ්ට් එකේ ලුණු නැහැ. ස්ලයිඩ් එකේ ලුණු නැහැ. බෝතලයක උනත් ඔයාලට පාවිච්චි කරන්න පුළුවන් මිල්ක් චීස් එක බෝතලේ තියෙන එක. ඒකෙත් ලුණු රස තියෙනවා. ඉතින් ඔයාලා පාවිච්චි කරනකොට ඒකේ ලුණු රසත් කල්පනා කරලා මේ පාස්ටා එකට ලුණු එකතු කරගන්න. ඊට පස්සේ කලවම් කරගත්තාම මෙන්න මේ විදිහට තමයි ඔයාලට පේන්නේ. පාස්ටා ටිකත් එකතු කරගෙන විනාඩි 2ක් විතර කුක් කරගන්න ඕනේ. ඊට පස්සේ තමයි මේ තියෙන්නේ
මේක ඔයාලා ගන්නකොට ටිකක් වේලෙන ගතියට උනත් හදන්න පුළුවන්. එහෙම නැතිනම් ක්‍රීම් ගතියට උනත් ටිකක් ඉතුරු කරලා හදා ගන්න පුළුවන්. සෝස් එක පොඩ්ඩක් වගේ දියාරු ගතියට තියෙනකොට ගත්තොත් තමයි හොඳ. ඒක රස්නේ පිටින් කනකොට ගොඩක්ම රසයි. ආයෙ ඔයාලා රත් කරනකොට උනත් ඔයාලට පුළුවන් මේක නැවත වාරයක් ඔයාලා රත් කරනකොට කිරි චුට්ටක් එකතු කරලා ක්‍රීම් ගතිය එන්න හදා ගන්න. මොකද මේක හදපු ගමම සමහර විට කන්නේ නැහැ. එතකොට මේක ඝන වෙනවා. ඉතින් මේ තියෙන්නේ හදපු ගමම තමයි. ඊට පස්සේ මම මේකට උඩට parmasen cheese එකතු කරගත්ත පවුඩර් එක. වීඩියෝ එක අතර වාරේ මතක් කරනවා ඔයාලා තවමත් maleedesilva කියන මගේ FB page එකට එකතු වෙලා නැතිනම් FB page එකට එකතු වෙන්න මම link එක description box එකේ දාලා තියන්නම්. ඒකෙන් link එකෙන් ඔයාලට ගිහිල්ලා like එකක් දාලා එකතු වෙන්න පුළුවන්. ඔන්න ඉතින් අපි හොටෙල් එකකට ගිහින් කනවා වගේම චීස් පැස්ටා එක තියෙනවා. ඉතින් මේ විදියට ඔයාලට පුළුවන් මෙතන ඉස්සෝ තියෙන්නේ ඒ වගේම කුකුල් මස් වලිනුත් මේ විදියට හදාගන්න පුළුවන්. ඒ මොකුත්ම නැත්නම් ඔයාලට චීස් එක්කලා විතරක් හදාගන්න පුළුවන්. ඉස්සෝ අවශ්‍ය නැහැ. අර විදියටම සෝස් එක හදාගෙන ඊට පස්සේ පැස්ටා එකතු කරලා චීස් පැස්ටා එකක් හදාගන්න පුළුවන්. මගේ ඒ වගේ වීඩියෝ කීපයක් තියෙනවා. මම ඔයාලට ඒකේ link මම මේ වීඩියෝ එකට පහලින් සඳහන් කරලා තියන්නම් description box එකේ. ඉතින් හරිම පෝෂණීයයි රසවත් විදියට ඉක්මනින්ම හදාගත්තා. විනාඩි 10කට අඩු කාලයකින් ඔයාලට මේක තඹගෙන පාස්ටා පැත්තකින් තියාගත්තොත් විනාඩි 8ක් වගේ කාලෙකින් හදාගන්න පුළුවන්. මොකද ඉක්මනින්ම චීස් ටික හදාගෙන මේ විදියට ඉස්සොත් ඉක්මනටම තැම්බෙනවා. ඉතින් ඒක නිසා අනිවාර්යෙන් ඔයාලා මතක තියාගන්න ඉස්සෝ මේ අපි දැන් උයන වෙලාවට විනාකිරි මේස හැන්දක් විතර එකතු කරන්න. එතකොට මේ අපේ ඉස්සෝ ටික හොඳින් ඇතුළ soft එකට එනවා. තද ගතියක් හිටින්නේ නැහැ. ඕනම chicken එකක් ඒ වගේ උයනකොට ඔයාලට පුළුවන් මේ ක්‍රමයට උයද්දී විනාකිරි හැන්දක් එකතු කරලා රසය වැඩි කරගන්න. ඉතින් මෙන්න මේ විදියට තමයි උයාගෙන අවසානයේ මේසෙට යවන්නේ. ඉතින් ඔයාලටත් පුළුවන් මේ විදියට හදලා රස බලන්න. ඔයාලට හිතෙනවා මේ වීඩියෝ එක හොඳයි කියලා තව කෙනෙකුට බලන්න ෂෙයා කරන්න. ඒ වගේම හැමදාමත් මගේ වීඩියෝ වලට ලයික් කරන, කමෙන්ට් කරන, ෂෙයා කරන ආදරණීය ඔයාලට ගොඩක් ස්තුතියි. Don't forget subscribe and like, share. Thank you for watching my video. God bless all my friends. See you next video. Bye bye.